එතකොට වතුර බිල ගෙවන්න තියෙන 1,74,000යි. එහෙම තියෙද්දි වතුර මේ බිල තියෙද්දි කොහමද දෙකමාරක් ඉල්ලන්නේ? ඒ වගේම මේ අධ්‍යක්ෂ ජනරල්තුමා වගේම මේ බස්කාරයේ බලපත්‍රයක් නිකුත් කරගෙන එයාගෙන් අල්ලක් සරන් දිනනවා. එයාගේ බෙන්ගු ගිණිම වලට සල්ලි දාලා තියෙනවා. ඒකත් අපි ඔප්පු කරලා පෙන්නලා තියෙනවා. ලක්ෂ 20ක් 2024 3 මාසේ 27 වෙනිදා මේ අධ්‍යක්ෂ ජනරල්තුමාගේ බෙන්ගු ගිණිම වලට දාලා තියෙනවා කියලා. ඒක සොයා බලන්න. අපිට කියන්න විතරයි පුළුවන්. අයි සොයා ගන්න බැරි. මේ චක්‍රික කාලසටහන් ක්‍රමයෙන් මේ නෙකනහිර පළාත ඉන්න මගින්ද හෝ රජයට හෝ අධිකාරියට හෝ කිසිදු ප්‍රයෝජනයක් නැහැ. මෙහෙම මේ වගේ එකක් ගන්න. ඒක දැන් මෙහෙම අපි ගිය සතියේ අපි බොහෝ වංජාව ටික සාක්ෂි සහිතව අපි ඔප්පු කරලා දෙන්නලා තියෙනවා. එතුමා අර මේ වතුර බිල ගෙවන්න තියෙන ලක්ෂ මේ 75000 හරි 75000 ගඩි පොරෙල්ලවා අධ්‍යක්ෂ ජනරල්තුමාගේ සුදුසු මේ දෙපැත්තම පඩි අරන් දිනවද ඒ වගේ මෙයා මේ අල්ලස්ගත දේවල් බලපත්‍ර දීලා අල්ලස්ගත දේවල් ඒ ටික ඔක්කොම සාක්ෂි සහිතව ඉදිරිපත් කරලා තියෙනවා. මේ වෙන කමිටුව සාහනුකාරතුමාගේ යටතේ කමිටුවක් පත් කරා. අද තිරුකුණාමලයේ කල්මුනේ තිරුකුණාමලයේ අකරේපත්තු තිරුකුණාමලයේ අම්බාර මේ මාර්ග තුනම ඒකාබද්ධ කාලසටහන අනුව ධාවන වෙන බස් රථ පෞද්ගලික බස් රථ ඔක්කොම සේවයෙන් ඉවත් වෙලා අපි උද්ඝෝෂණය කරනවා. හේතුව තමයි නැගෙනහිර පළාත් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරියේ සභාපතිතුමා සහ අධ්‍යක්ෂ ජනරල්තුමා සැලසුම් අධ්‍යක්ෂකවරයා මෙම නිලධාරී තුන්දෙනාම ඒ නිලධාරීන්ගේ කැමැත්ත පරිදි අපි අවුරුදු 14ක් කාලයක් ඒකාබද්ධ කාලසටහන අනුව ධාවන වෙන ඒ කාලසටහන් ටික අවුල් කරගෙන චක්‍රීය කාලසටහන් ක්‍රමයක් ගෙනලා තියෙනවා. ඇයි කියලා මේක අහපු ගමන් ඒක උත්තරයක් නැහැ. හේතුව මේව නිලධාරී තුන්දෙනාගේ වංජාව ටික අපි හෙලි කරලා තියෙනවා. සාක්ෂි සහිතව අපි හෙලි කරලා තියෙනවා. ඒක අපිට ඔප්පු කරලා පෙන්නලා තියෙනවා. මේ වෙනකම් මේ නිලධාරීලාට කිසිදු ක්‍රියාමාර්ගයක් නැහැ. ඒ නිසා තමයි මේ නිලධාරීලා මේ බස් කට්ටිය පරිගන්න ක්‍රමය තමයි මේ චක්‍රීය කාලසටහන ගෙනලා මේ ටයිම් ටික විනාශ කරන්නේ. මේ වැඩ වර්ජනයේ ප්‍රධාන හේතුව තමයි අපි 2026 පස්වෙනි මාසේ 14 වෙනිදා ඒ බස් ත්‍රිකුණාමලය කල්මුනේ අම්පාර මාර්ගයේ බස් රථ ධාවනය කරන බස් හිමියෝ ගෙන්නලා සාකච්ඡාවක් පවත්වනවා මේ චක්‍රීය කාලසටහන ක්‍රියාත්මක කිරීම පිළිබඳව. ඒතර මේ චක්‍රීය කාලසටහන ක්‍රියාත්මක කිරීම සම්බන්ධ මුලින්ම සාකච්ඡා කරන්නේ 2025 අවුරුද්දේ. නමුත් මෙතනදී නොයෙක් විරෝධතා මතුවලා මේක කල් ගෙහින් ඊට පස්සේ අපි තීරණය කරනවා මේ 14 වෙනිදා මේ 25 ඉඳලා මේ චක්‍රීය කාලසටහන ක්‍රියාත්මක කරන්න. මෙන්න මේ චක්‍රීය කාලසටහනට විරෝධය දක්වලා තමයි මේගොල්ලෝ මේ වර්ජනය ක්‍රියාත්මක කරලා තියෙන්නේ. හැබැයි වර්ජනය ක්‍රියාත්මක කරා කියන එක අපි දන්නේ අද දවසේ බස් ටික ආපු හින්දා තමයි. එහෙම නැත්නම් අපි දන්නේ නැහැ. මොකද අපිට දැනුමක් කරලා නැහැ. ලංකාව පුරාම චක්‍රීය කාලසටහන සවිබල ගැනීම සඳහා කටයුතු කරනවා. ඒතර දැනට සියලුම පළාත්වල මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරීන් මේ චක්‍රීය කාලසටහන ක්‍රියාත්මක කරන මේ ක්‍රියාත්මක කාලසටහනේදී CTB එකේ බස් රථ වලට ඒ කාලසටහන ඇතුළේම අවස්ථාවන් වෙන් කළා දීලා තියෙනවා. මේ බලන්න කන්දල හෙළබෝජන් එකේ වතුර බිල ගෙවන්න තියෙනවා 1,74,000ක්. අපි මේගොල්ලෝ අධිකාරිය ගෙවෙනවා මොකද්ද කියලා මේක දන්නේ නැහැ. හැබැයි අධිකාරියේ සභාපතිතුමා අධ්‍යක්ෂ මණ්ඩලයේ ලක්ෂ 2කමාරක් ඉල්ලලා දිනවා. මේක වංජාවක් නැද්ද? මේක වංජාවක් නැද්ද? ඒ වගේම මේගොල්ලෝමයි මේ හෙළබෝජන් වලට ලක්ෂ 2කමාරක් මුදල් ගෙවන්න තියෙනවා කියලා වතුර බිල ගෙවන්න තියෙන කියලා සල්ලි ඉල්ලලා තියෙනවා. එතකොට වතුර බිල ගෙවන්න තියෙන 1,74,000යි. එහෙම තියෙද්දි වතුර මේ බිල තියෙද්දි කොහමද දෙකමාරක් ඉල්ලන්නේ? ඒ වගේම මේ අධ්‍යක්ෂ ජනරල්තුමා CTB එකේ 2009 8 වෙනි මාසේ 9 වෙනි මාසේ 30 වෙනිදා වෙනකම් රාජකාරිය කර බව පඩි අරන් දිනවා. ඒ වගේම 2009 8 වෙනි මාසේ 29 වෙනිදා නැගෙනහිර පළාත් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරියෙන් බේරපාර අරන් දිනවා. එතකොට දෙපැත්තම පඩි අරන් දිනවා. මේක වංජාවක් නැද්ද? ඒ වගේම මේ බස්කාරයේ බලපත්‍රයක් නිකුත් කරගෙන එයාගෙන් අල්ලක් සරන් දිනනවා. එයාගේ බෙන්ගු ගිණිම වලට සල්ලි දාලා තියෙනවා. ඒකත් අපි ඔප්පු කරලා පෙන්නලා තියෙනවා. මේ වෙනකන් කිසිදු ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. ඒ වගේම මේ අපේ ඒකාබද්ධ කාලසටහන ඇතුළ මේ
AC permit දීලා තියෙනවා. AC permit වල බලපත්‍රය නිකුත් කරන්නේ ටෙන්ඩර් වලින් රජයට මේ ආදායම ලැබෙන්නේ නැහැ. හැබැයි මාර්ගස්ථ මගේ පුරාණ අධිකාරීන් ඒ ටෙන්ඩර් වලින් බලපත්‍රය නිකුත් කරගෙන ඒක වෙනවා කීයද? සාමාන්‍ය උදාහරණයක් කියන්න ලක්ෂ 10යි. ඒක ටෙන්ඩර් වලින් ගත්තා නම් ඒ ලක්ෂ 10 මුදල හැම අවුරුද්දකටම ගෙවන්න ඕනේ. අවුරුදු 5ක්ද 10ක්ද ඒගොල්ලෝ දාන කෙනකින් ගෙවන්න ඕනේ. අධිකාරියේ එක අවුරුද්දකට විතරයි ඒ ලක්ෂ 10 ගෙවන්න ඕනේ. ඊළඟ අවුරුද්දෙන් මේ ටෙන්ඩර් මුදල් ගෙවන්නේ නැහැ. නැත්තම් මේ අධිකාරියට ලැබෙන ආදායම මෙතන වංජාවක් සිදු වෙලා මේ එක අවුරුද්දකට මේ ටෙන්ඩර් එක මේ ක්‍රමවේදයකට බස් හිමියෝ පවසනවා අපිට කතාවක් ඇහුණා ලක්ෂ 20ක් 2024 3 වෙනි මාසේ 27 වෙනිදා මේ අධ්‍යක්ෂ ජනරල්තුමාගේ බැංකු ගිණිම වලට දාලා තියෙනවා කියලා. ඒක සොයා බලන්න. අපිට කියන්න විතරයි පුළුවන්. අයි සොයා ගන්න බැරි. මෙහෙම අපි හෙලි කරපු ගමන් අපිව පලි ගන්නවා. මේක අනිවාර්යයෙන්ම අධිකරු ජනාධිපතිතුමානේ ඔබතුමාත් හැම සාකච්ඡාවකදී කියනවා හැම මාධ්‍යෙම කියනවා වංජා දූෂණ කරපු නිලධාරීන්ට දඩුවමක් දෙනවා කියලා. හැබැයි මේ අධිකාරී සභාවේ මේ අවුරුදු 16ක් මේ වංජා කරගෙන මේ අල්ලක් සරගෙන මේ ඉන්න නිලධාරීන්ට අයි දඩුවමක් දෙන්න බැරි. මේක මාර්ගස්ථ මගේ ප්‍රවණාධිකාරියට මම දැන් පත් වෙලා මම පත් වෙන්නේ 2027 නොවැම්බර් මාසේ. ඒතර මම දැන් අවුරුදු එකමාරකට ආසන්න කාලයක් මේකේ ඉන්නවා. ඒතර ඔය මාර්ගස්ථ මගේ ප්‍රවණාධිකාරියේ මම එද්දි හිටපු අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ඇතුළු කරන නිලධාරීම තමයි තාමත් ඉන්නේ. ඒතර මේ නිලධාරීන් සම්බන්ධව මේ වගේ චෝදනා ඉදිරිපත් කරලා තිබුණා. මේ සම්බන්ධව ආණ්ඩුකාරතුමා අවස්ථා කිහිපයක්ම ගිය වසරේදී ඔය විග්‍රහ පරීක්ෂණ පවත්වලා තියෙනවා. ඊළඟ මේගොල්ලෝ කියන වංචා දූෂණ සම්බන්ධව පරීක්ෂණ පවත්වලා තියෙනවා. ඒතර ඒවා සම්බන්ධව කිසිම ආකාරයකින් මෙතෙක් මේ නිලධාරීන් කිසිවෙක් වැරදිකරුවන් කරලා නැහැ. ඒතකොට ඒවයි සමහර පරීක්ෂණ වල ප්‍රතිඵල තාම ඇවිල්ලත් නැහැ. ඊළඟට මේ හැරෙන්නට අල්ලස් දූෂණ විමර්ශන කොමිසමෙන් ඒකෙනුත් පරීක්ෂණ පවත්වාගෙන යනවා. ඒ කිසිම එකකින් කිසිම ආකාරයකින් තාම චෝදනාවක් ලක් කරලෝ අවවාද කරලෝ මොනවත් තීරණයක් අරගෙන දැනුවත් කිරීමක් කරලා නැහැ. ඊළඟට දැන් මෙතෙන්දි ගොඩක් වෙලා චෝදනා කරන සභාපතිවරයා මේ ප්‍රශ්න සම්බන්ධව කිසිම පරීක්ෂණයක් කරන්නේ නැහැ කියලානේ. එතකොට උතුරු නැගෙනහිර පළාත් සභාවේ පනතේදී මේ අධිකාරියේ සභාපතිවරයාට දීලා තියෙනවා බලයක්. ඒ බලය ඇතුලේ තමන්ගේ සීමාව මොනවද කියලා හොඳට හඳුන්වලා දීලා තියෙනවා. මේකේ අපේ ඉන්න අධ්‍යක්ෂ ජනරාල්වරයා පත් කරන්නේ ප්‍රධාන ලේකම්වරයා. ඔහු සම්බන්ධව තීන්දුව ගන්න එකේදී පරීක්ෂණ කිරීමේ අයිතිය තියෙන්නේ ඇමතිතුමාට. ඇමතිතුමා නැත්තම් අද දවසේ වෙනකොට ආණ්ඩුකාරතුමාට. ඒතකොට ආණ්ඩුකාරතුමා නැත්නම් ලේකම්තුමාට. සභාපතිවරයාට තියෙන්නේ මේ මොනවා හරි චෝදනාවක් සම්බන්ධ දෙකක් આવතෙන් ඒ සම්බන්ධව ආණ්ඩුකාරතුමා දැනුවත් කරලා ඒ ආකාරයෙන් කටයුතු කරන්න. ඉතින් ඒ අනුව ආණ්ඩුකාරතුමා මේ සම්බන්ධව දැනුවත්. ආණ්ඩුකාරතුමා මුලින් මේ සම්බන්ධව පරීක්ෂණ කරලා තියෙනවා. ඉතින් ඉදිරියේදී තමයි ඒක ගැන කියන්න පුළුවන්. සභාපතිවරයා විදියට මට එතනදී කටයුතු කරන්න ප්‍රතිපාදන නැහැ. ඒක මම